හායි යාළුවනේ, ඉතින් අපි අද බලමු ඔයාගේ ටෙලිග්‍රෑම් එක මෙන්න මේ විදිහට ඩොලර් ඉල්ලනවා නම්, සල්ලි ඉල්ලනවා නම් ඇතුළත් වෙන්න කොහොමද ඒක හදාගන්නේ කියලා. මේක පොඩි වැඩක් කරන්න තියෙන්නේ, ලොකු කේස් එකක් නෑ. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ බ්‍රවුසර් එකට යන්න. බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙතන සර්ච් කරන්න Telegram all version කියලා. ඉතින් මෙහෙම Telegram all version කියලා සර්ච් කරලා ඊට පස්සේ ඔයාලා යන්න මෙන්න මෙතන අප් ඩවුන් කියන එකත් අවුලක් නෑ, ඒකට යන්න. ඒකට ගිහිල්ලා ඔයාලා බලන්න මෙතනින් වර්ෂන් එක තියෙනවා. මෙතන මේ අඩු වර්ෂන් තියෙන 12.7. ඉතින් මෙහෙම පල්ලෙහාට ගිහිල්ලා ඔයාලා මේ 2025 වගේ වර්ෂන් එකක් තෝරගන්න. හරිද? තෝරගෙන ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ඩවුන්ලෝඩ් කරගත්තන් පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් අර කලින් ටෙලිග්‍රෑම් එකක් ඕපන් කරලා හදාගන්න විදියටම මෙන්න මේ විදියට ඔයාගේ ටෙලිග්‍රෑම් එක ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යටින් අප්ඩේට් කියලා තියෙනවා. මෙන්න මේ අප්ඩේට් කියන එක දෙන්න එපා. මේක දුන්නොත් ආයෙත් ඔයාට අර විදියටම ටික දවසක්, ටික වෙලාවක් හරි ටික දවසක් හරි ගිහිල්ලා ආයෙත් අර විදියටම එන්න ඉඩ තියෙනවා. ඒක හින්දා අප්ඩේට් දෙන්න එපා. ඔයා මේ විදියටම පාවිච්චි කරන ටෙලිග්‍රෑම් එකට පාවිච්චි කරන්න ඕන නම් අප්ඩේට් කරන්න එපා. ඉතින් අර අප්ඩේට් එකේ මොකක් හරි අවුලක් තියෙනවා ඇති. ඒක හින්දා තමයි මේක මේ විදියට තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදියට ඔයාලගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් හරි යාළුවනේ, එහෙනම් ආයෙ තව වීඩියෝ එකකින් හමු වෙමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝ මං ඔයාලට අරගෙන එන්නම්.